මොකද මේ තයිරොඩයිටිස් කියන රෝගී තත්ත්වය කියලා කියන්නේ. ඉතින් මේ වගේ රෝග ලක්ෂණ කියනකොට අපි නිගමනයකට එනවා මවුන්ට තයිරොයිඩ් ග්‍රන්ථි ආසාදනය කියලා රෝගී තත්ත්වය තියෙන පුළුවන්. මේ දේවල් සිදු කරයින් පස්සේ මවුන්ට තයිරොඩයිටිස් තත්ත්වයක් තියෙනවා නම් තයිරොයිඩ් හෝමෝනේ අඩු හෝ වැඩි වීම තිබෙනවා නම් ඒකට ප්‍රතිකාර කරනවා. සුබ දවසක් ඔබ සියලු දෙනාටම. මෙම වීඩියෝ ගෙනෙන මම කරාපිටිය ගාල්ල ජාතික රෝහලේ වෛද්‍ය ඔෂාන් වේරංග දිසානායක. අද දිනේදී මම ඔබට කියලා දෙන්නේ බෙල්ලේ වේදනාවට හේතු වන තවත් රෝගී තත්ත්වයක් පිළිබඳව. ඒ තමයි තයිරොඩයිටිස් කියන රෝගී තත්ත්වය. මොකද්ද මේ තයිරොඩයිටිස් කියන රෝගී තත්ත්වය කියලා කියන්නේ? තයිරොඩයිටිස් කියන රෝගී තත්ත්වය කියලා කියන්නේ මේ තයිරොයිඩ් ග්‍රන්ථි ආශ්‍රිතව ඇතිවන ආසාදනමය තත්ත්වයක්. ඒක තයිරොයිඩ් ග්‍රන්ථියේ ඇතිවන ආසාදන තත්ත්වයක්. මේක ඇඟෙන් ඇතිවන ආසාදන තත්ත්වයක් වෙන්න පුළුවන්, ඔටෝඉමියුන් නැත්නම් වෙනත් හේතුවක් නිසා ඇතිවන ආසාදන තත්ත්වයක් වෙන්න පුළුවන්. කෙසේ හෝ තයිරොයිඩ් ග්‍රන්ථියේ ආසාදන තත්ත්වයක් ඇතිවීමක් සිදු වෙන්න පුළුවන්. එතකොට මේ තයිරොඩයිටිස් නැත්නම් බෙල්ලේ ඉදිරිපසමේ තියෙන පිහිටා තිබෙන තයිරොයිඩ් ග්‍රන්ථියේ ආසාදන තත්ත්වයක් නැත්නම් තයිරොඩයිටිස් රෝගී තත්ත්වය හැදුනහම මේ රෝගීන් අපට කියන්නේ මේ බෙල්ලේ කැක්කුමක් ඇති වෙනවා. ගොඩක් වෙලාවට වුන් කියන්නේ බෙල්ලේ ඉදිරිපස ප්‍රදේශයේ විශේෂයෙන්ම තයිරොයිඩ් ග්‍රන්ථි ආශ්‍රිත මේ බෙල්ලේ ඉදිරිපස කොටසේ තමයි මේ කැක්කුම ගොඩක් වැඩිපුරම තියෙන්නේ. ඒ වගේමයි මේ කැක්කුම සමහර වෙලාවට කෑම ගිලිනකොට වගේ දේවල් වලදී මේ කැක්කුමේ වැඩි වෙන භාවයක් වුන් කියනවා. කැක්කුමේ වෙනසක් වුන් කියනවා. එතකොට මෙන්න මේ වගේ තත්වයකදී අපි හඳුන ගන්නවා. ඒ වගේමයි ඔවුන් කියනවා බෙල්ලේ ඉදිරි කොටස අල්ලනකොට, තද කරනකොටත් කැක්කුමේ වැඩිවීමක් සිද්ධ වෙනවා කියලා. ඉතින් මේ වගේ රෝග ලක්ෂණ කියනකොට අපි නිගමනයකට එනවා මොවුන්ට තයිරොඩයිටිස් කියන රෝගී තත්ත්වය, තයිරොයිඩ් ග්‍රන්ථි ආසාදනය කියන රෝගී තත්ත්වය තියෙන්න පුළුවන් කියලා. මොවුන්ට සිදු කරන පරීක්ෂණ තමයි මොවුන්ගේ ලේවල TSH පරීක්ෂණයක්, තයිරොක්සින් හෝමෝන මට්ටම පරීක්ෂා කිරීමක්, TSH හෝමෝන මට්ටම පරීක්ෂා කිරීමක් අපි සිදු කරනවා. ඒ වගේමයි මොවුන්ගේ බෙල්ලේ අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණයක් සිදු කරලා තයිරොයිඩ් ග්‍රන්ථියේ තත්ත්වය කොහොමද, තයිරොඩයිටිස් තත්ත්වයක් මොවුන්ට තියෙනවද කියලා හරියටම තහවුරු කරගන්න. ඉතින් මේ දේවල් සිදු කරයින් පස්සේ මොවුන්ට තයිරොඩයිටිස් තත්ත්වයක් තියෙනවා නම්, තයිරොයිඩ් හෝමෝනේ අඩු වැඩිවීම තිබෙනවා නම්, අඩු හෝ වැඩිවීම තිබෙනවා නම් ඒකට ප්‍රතිකාර කරනවා. තයිරොයිඩ් මොවුන්ගේ හෝමෝනේ අඩු තත්ත්වයක් තිබෙනවා නම්, හයිපෝතයිරොයිඩිසම් කියන රෝගී තත්ත්වයේ තිබෙනවා නම් තයිරොක්සින් ඖෂධ ප්‍රතිකාර ලබා දෙනවා. මොවුන්ට තයිරොක්සින් හෝමෝනේ වැඩිවීම තත්ත්වයක් පෙන්වනවා නම් ඒක අඩු කරන්න අදාළ ප්‍රතිකාර අපි ලබා දෙනවා, කාබිමසෝල් වගේ ඖෂධ වර්ග. එතකොට මේ ආකාරයෙන් මොවුන්ගේ තයිරොයිඩ් ග්‍රන්ථියේ තිබෙන ආසාදන තත්ත්වය අඩු කරන්න, විශේෂයෙන්ම ඒ වගේම තමයි තයිරොක්සින් මට්ටම නියමිතව පවත්වාගෙන යන්න ඒ අදාළ ප්‍රතිකාර සිදු කරනවා. ඉතින් මෙම වීඩියෝ තුළින් ඔබ මෙම තයිරොඩයිටිස් නැත්නම් බෙල්ලේ මේ තයිරොයිඩ් ග්‍රන්ථියත් එක්ක ඇතිවන බෙල්ලේ ඉදිරිපස ඇතිවන බෙල්ලේ වේදනාව පිළිබඳව අවබෝධයක් ලබා ගත්තයි කියලා මම හිතනවා. ඉතින් මෙවැනි වීඩියෝවත් තුළින් ඉදිරියේදීත් මම ඔබ හමු වෙනවා. ස්තුතියි.